morning beautiful family. අද අපේ island එකේ 11 වෙනි දවසේ. ඉතින් අද අපි super adventure එකක් plan කරන් ඉන්නවා. අපේ ගිනිකන්ද දූපතේ තියෙන ගොඩක් famous දෙයක් තමයි natural pools. ඉතින් ගොඩාක් තියෙනවා. අපි බලලා හොයලා අපිට හිතට වැදුණු ලස්සන වගේ explore කරන්න යන්නයි අද ඉන්නේ. Keep in touch. ඔයාලත් ගමනට ලෑස්ති වෙන්න. Let's go. දැන් අපි ඉන්නේ කොරළේ හෝ අද යන්න හදන්නේ කලේතදි ෆූස්ට කියන තැනට. ඉතින් පාර වැටලා තියෙන්නේ කෝස්ට් එක දිගේ මං හිතනවා ලස්සන වේ ගමන කියලා. ඉතින් අද අපි දෙන තනියෙන් නෙමෙයි යන්නේ සාබ්‍රිත් එක්ක. දැන් අපි එනකම් බලන් ඉන්නවා. යන්. Ciao Sabri. දැන් අපි ආවා ප්ලායියා දෙ කස්ටිල්ලෝ කියන තැනට. මෙතන හරිම ලස්සනයි. මම හිතන්නේ අපි මේ වෙනකන් දැකපු තැන් වලින් චුට්ටක් ලක්ෂරි විදිහට මොඩර්න් විදිහට හදලා තියෙනවා මෙහෙ. මේ හාබර් එක මේ වගේ වීදුරු දාලා වටේටම මාර්ම ලස්සනක් තියෙන්නේ. මුහුදේ පාටත් ක්‍රිස්ටල් ක්ලියර් මාළු පේනවා. යට තියෙන ගල් පේනවා. ඒකයි මම හිතන්නේ අපි ගොඩක් ලකී අද. මොකද නවත්තලා තියෙන බෝට් උත් සුපර් කලර්ෆුල්. මෙතන ලොකු කතමරානකකුත් තියෙනවා. ලස්සනයි. දැන් අපේ ප්ලෑන් එක බීච් එකට ගිහිලා රිලැක්ස් වෙන එක. මොකද අද අයිලන්ඩ් එකේ හුලම් හොඳටම අඩුයි. මම මේ වෙනකන් නෑවට සාබ්‍රි චිරන්තන අයයි තාම මොකද නාලා නෑ. මේ දෙන්නව වතුරට දාන එක තමයි අද මගේ මිෂන් එක. අපි වරාය ඉස්සරහට විදගෙන යද්දී අපි දැක්ක මෙතන මුහුදු සිංහයෝ ඉන්නවා. අපි හිතුවේ නෑ මේව දෙයක් මෙතන ඇති කියලා. ඒත් ඇත්තටම ස්විමින් pool එකේ මුහුදු සිංහයෝ දෙන්නෙක් ඉන්නවා. ලස්සනයි. චිරන්තනයගේ first time මෙහෙම ඇස් දෙකෙන් මුහුදු සිංහයෝ දකින. හැබැයි මං චුට්ටක් මේකට විරුද්ධයි. මොකද මෙයාලා නිදහසේ මුහුද ඉන්න ඕනේ අයනේ. මෙතන තියාගෙන මේ පුටු උඩට මුහුදු සිංහයා නැගලා ෆොටෝ ගහනවා එන කට්ටියව අත ගන්නවා. ඒකට අපි පේ කරන්න ඕනේ. ඉතින් අර මෙයාලා සල්ලි හොයාගන්නවා වගේ වැඩක් කරන්නේ සත්තු මෙතන තියාගෙන. මට මේක ඇක්සෙප්ට් කරන්න පුළුවන්. මේ දෙන්නට මොන හරි අසනීප තියෙනවා. නේචර් එකේ සර්වයිවර් වෙන්න අමාරු හින්දා යාලා ට්‍රීට් කරන ගමන් මෙහෙම තියාගන්නවා නම් දන්නේ නැහැ. ඉතින් අපිට වැඩ විස්තර අහන්න එහෙම යන්නත් බෑ ඒගොල්ලන්ගේ ජොබ් එකනේ. ඒත් හැබැයි හොඳින් ආදරෙන් සලකනවා අඩුම ගානේ. අපි මේ දකින්න දේ බලලා අපි සතුටු වෙනවා. හිතාගන්නවත් බැරි තරම් ලස්සන ප්ලේස් එකකට ආවා. මේක නෙමෙයි අපේ ඩෙස්ටිනේෂන් එක. යන ගමන් දැකලා පාට දැකලා පිස්සු හැදිලා මේ බීච් එකට ආවේ. පුදුම ලස්සනක් තියෙන්නේ. සාබ්‍රි බෑ කියන දැන් වතුරට යන ගමන් ඊට පිටිපස්සෙන් පේනවා ඇති. ඉතින් මෙතන වයිබ් එක ගැන කියනවා ගොඩක් හික්කඩුව මතක් වෙනවා. මොකද මේ පැත්තේ පොල් ගෑස් වවලා තියෙනවා, ගෙවල් තියෙනවා. මම හිතන්නේ චිරන්තන අයියා පෙන්නයි ක්ලිප් එක වැඩි එහාට මෙහාට කරන්න බෑ. මොකද මේකත් නියුඩ් බීච් එකක් කට්ටිය ඉන්නවා. එහෙනම් ඒගොල්ලන්ගේ ප්‍රයිවසි එක තියලා චිරන්තන අයියා ඔයගලන්ට වටපිටාව පෙන්නයි. අද චිරන්තන අයියා කොහම හරි මේ බීච් එකේ වතුරට බහිනවා කියලා ඉන්නේ. යස්. දෙන්න අතන හොඳටම නානවා. කොහොමද අද බීච් එකට එද්දි වෙරළ දිගේ තිබුණ ලස්සන හග්ගිරියක් හම්බුණා. අද දවස මතක් වෙන නදීට වගේ මෙන්න මේක. පොර්ටවෙන්තුරා විල දැන් දවස් 11ක් වෙනවා. චිරන්තන අයියා තාම නෑවේ නෑ. අද කැමති කරවගත්ත කොහම හරි ෆස්ට් බාත් එක කරන්න. ඕකේ. ඔයා යන්න මේකට. ඔන්න අපි ගිහලා පයින්න යන්නේ. අපිට මොනවද තියෙන ලන්ච් එකට? අපිට පාන් ජාති දෙකක් තියෙනවා. එකම දේ ඇතුළට දාලා. අර ඊයේ ගෙනාවු අයියාලි කියන සෝස් එකයි උස් දාලා චිකන් දාලා පාන් හැදුවා. ඊම තියෙනවා සාබ්‍රි කැසල් ගෙනලා තියෙනවා. පළතුරු තියෙනවා. මම එළියට ගන්න try කරනවා. දැන් බලමු මොනවද තියෙන්නේ කියලා. පාන් පළතුරු ඊම කෙසෙල් වතුර. ඕකේ එහෙනම් කමුද? බඩගිනි. Buon appetito.
ඔයගලන්ට පේනවා ඇති මේ චූටි සිප්පි කටු අපිට මුලදී තේරුන්නේ නැහැ. ඒත් කකුලේ ඇනෙද්දි තමයි තේරුනේ. මේ මුළු බීච් එකම හැදිලා තියෙන මේ මයික්‍රෝ සිප්පි කටු වලින්. හරිම ලස්සනයි. චූටි හැබැයි හැම ඩීටේල් එකක්ම තියෙනවා. ඊය පේනවද ඒක හරියට? yes. ඒකයි දැන් අපි මෙතනට එද්දි තව දෙයක් දැක්ක ලස්සන. මේ දිගට තියෙනවා පොප්කෝන් තීරයක් තියෙනවා. පොප්කෝන් කොහොමද ෂෙල්ස් තීරයක් තියෙනවා. දැන් අපි ඒකත් දැන් බලන්න. මොකද මට ඉස්සෙල්ලා වීඩියෝ ගන්න බැරුව ගියා. let's go. දැන් මේ අපි ඉන්න බීච් තීරය මුළු බීච් තීරෙම හැදිලා තියෙන්නේ මෙන්න මේ වගේ සිප්පි කටු වලින්. මේවට කියන්නේ පොප්කෝන් බීචස් කියලා. නදී කිව්ව මෙන්න මේවා ෆොසිල් වෙච්ච ඇල්ගීලු. මාරම ලස්සනයි. මම හිතන්නේ ඇත්ත තදයි කියලා. මේ කඩල බලමු අපි. මෙහෙම තමයි තියෙන්නේ. වා. දිගටම තියෙන්නේ මෙන්න මේ වගේ. ඇවිදන් යන්න බෑ එනවා හොඳටම. දැන් අපි මෙතෙන්ට ඇවිල්ලා චුට්ටක් වටපිට බලලා මුහුදේ නාලා දෙපාරක් නෑ. නාලා චුට්ට රිලැක්ස් වෙලා දවල්ට කාලා මෙතන යන්නේ. මොකද දැන් මෙතෙන්ට තිබ්බ වතුර කලින් ඔක්කොම පිටිපස්සට ගහන් ගිහිල්ලා තියෙන්නේ. ඔයාලට මේ පෙන්නුවොත් නදී හරියට මේවල තමයි වතුර තියෙනවා. නදී පෙන්නනවා. ඒ කියන්නේ අපි යන්න හිතන් ඉන්න නැචරල් පූල්ස් වල දැන් වතුර අඩු වෙලා ගාන්ට පූල්ස් මතුවලා තියෙන්න ඕන පොතේ හැටියට. ඒත් අපි දන්නේ නැහැ. අපි ගිහිල්ලා බලමු. හොඳම දේ කියන්නේ එයාපෝට් එක තියෙන්නේ මේ අයිලන්ඩ් එක එයාපෝට් එකේ තියෙන මේ පිටිපස්සේ. නනයි දෙක වට මෙහෙම ප්ලේන් යනවා පේනවා උඩින්. ගොඩාක් ෆ්ලයිට් යනවා මෙතන. ඒ කියන්නේ අයිලන්ඩ් එකට තව කට්ටිය එනකම් ඉන්නේ. වෙල්කම් to the magic island guys. ඔන්න අපි ආවා අවශ්‍ය තැනට. මෙතන නම කලෙතදි ෆූස්තේ. ඉතින් කියන විදිහට මෙතන ඉස්සරහට ගිහිල්ලා පල්ලෙහාට ගල් පරිදිගේ බැහැගෙන යද්දී අර නැචරල් පූල් එක තියෙන්න ඕනේ. අපි තාම මෙතන උඩ ඉන්න හින්දා අපිට පේන්නේ නැහැ. ඉස්සරහට ඇවිදන් ගිහිල්ලා බලමු කොහොමද තියෙන්නේ කියලා. Okay, let's go. දැන් අපි මේක දිගට එද්දී දැක්ක ගොඩක් ලේන්නු ඉන්නවා. මෙහෙ කියලා තියෙනවා මෙහෙ ලේන්නු හැමතැනම ඉන්නවා කියලා. ඒත් අපි එක්කෙනෙක් දෙන්නෙක් දැක්කා. ගිනි කන්ද උඩට ගිය වෙලේ මෙතනට ආවට පස්සේ තමයි දැක්ක අතන රංචු පිටින් ගොඩක් එකපාර එනවා. එයාලා පුරුදු වෙලා තියන්නේ ඇවිල්ලා කෑම දෙයි කියලා හිතාගෙන අත ළඟටම ඇවිල්ලා ෆොටෝ එකටත් ඉන්නවා ගානට. කොහොම හරි අපේ ලංකාවේ ලේන්නුන්ට වඩා මෙයාලා ගොඩක් වෙනස්. මොකද අපේ ලංකාවේ ලේන්නු ඉන්නේ ගස් කොළන් වල පළතුරු කකා. මෙයාලා ඉන්නේ මේ පේන ගල් අස්සේ ගල් ගුහා අස්සේ. ටිකක් ඇඟ හුරු වෙනුත් වෙනස්. ඒ කියන්නේ අර ගල් වල රැඳිලා ඉන්න එයාලා හැදිලා ඇති අනිවාර්යෙන්ම. ඉතින් අපි ලේන්නු දැක්කලා ලේන්නු ගොඩක් දැක්කා. දැන් මෙහෙම ලේන්නු ගැන කතා කරලා අපි යන් බීච් එක පැත්තට. Yes. Muoiono prima di noi. guys දැන් ඔයාලා ලස්සන කොටස දකින්න යන්නේ. අද අපි ආයේ මෙන්න මෙතන මේක පෙන්වන්න තමයි. අපි උදේදී මේක පිරিলা තිබ්බේ. ඒක නිසා අපි මෙතන දාලා ගියා කලින් වල කරනගේ බීච් එකට. දැන් අපි එද්දි වතුර ඔක්කොම බැහැලා ගාන්ට පූල් එක මතුවලා තියෙනවා. 1 2 3 ටනා මේ natural පාට color edit මොකුත් නෙමෙයි natural පාට normal මොකද මෙතන තියෙනවා. මෙතන වැලි ඇටයක්වත් නැති නිසා මාරම clear. මාරම clear. wow. පේනවාද අර බෝයි එතන නානවා. හොඳටම ගැඹුරයි. හොඳටම ගැඹුරයි. ඒක නිසා තවත් ලස්සනට පේනවා. කියා ගන්න බැරි තරම් ලස්සනයි. wow. මේක බලන්න තමයි ආවේ නේ. මේක බලන්න තමයි අද සාබ්‍රිත් එක්ක ආවේ. ගැඹුරයි හොඳටම. ඔව් ගොඩක් ගැඹුරයි. wow. එහෙම මාළු ටැංකියක මාළුවෙක් දාලා වගේ. wow. guys අපි මේ ස්විමින් pool එකට ආවිල්ලා ඉන්න මෙතන පුදුම ලස්සනක් තියෙන. දැන් අපි ගිහිල්ලා බලමු ඇතුලේ කොහොමද තියෙන්නේ කියලා. මම ටිකක් බයෙන් ඉන්නේ. ඇත්තම් non so come come non so
Porco. Okay. ගයිස් මං හිතනවා ඔයගොල්ලෝ අපි වගේම එන්ජොයි කරන්න ඇති කියලා. දැන් වෙලාව 7:00මාරට විතර අපි මෙතනින් යන්නයි යන්නේ. ඉතින් අද දවස හිතුවට වැඩිය අර ගමනක් යද්දී අපි දෙයක් හිතේ තියාගෙන බලාපොරොත්තුෙන් යනවානේ. ඒ හැම දෙයකටම වැඩිය next level over ගියා. කියන්නේ පුදුම ලස්සනක් අපි ගියේ පළවෙනි බීච් එක. මෙතන මං හිතන්නේ ලයිෆ් එකට දැකපු ලස්සනම තැනක්. විශේෂයෙන්ම මේ ෆෝර්ටෙවෙන්තුරා වල මේ වෙනකන් දැකපු තැන් වලින් ලස්සනම තැනක්. හිතා ගන්නවත් බෑ. මම ඔයගලන්ට ඉන්වයිට් කරනවා try කරන්න කියලා බලන්න. ඉන්ටර්නෙට් එකේ සර්ච් කරන්න කලේත දෙෆූස්තේ කියලා ලියලා. මොකද මේක මේ විදිහටමයි තියෙන්නේ. මේ පාටමයි මම ගොඩක් බයෙන් ආවේ. කට්ටිය දාලා තියෙන ෆොටෝස් මොන හරි ෆිල්ටර් එකක් යූස් කරලා එඩිට් කරලා කියලා. මම ගොඩක් සර්ච් කරා. හැමෝගෙම ෆොටෝස් ඒ වගේ තිබ්බේත් අර අනිවාර්යයෙන්ම හිතේ සැකේ තියෙනවා. මොකද S2 නැචරල් එහෙම කලර් සාමාන්‍යයෙන් නැහැ පේන්න. මෙතනට ආවට පස්සේ ඉරේලිය වැටෙද්දී ඇත්තටම එහෙම තමයි කියන එක මාරයි. කියන්නේ S2 එක දකිද්දි මං හිතනවා කැමරාවටයි GoPro එකටයි හොඳටම කැච් කරගන්න පුළුවන් වුණා කියලා. මොකද අපි ගොඩක් කලා වීඩියෝ කරා. හරිම ලස්සනයි. ඉතින් අනිවාර්යයෙන්ම ගිහලා සර්ච් කරලා බලන්න අපි පෙන්නපු එකයි ඔයගොල්ලෝ බලපු එකයි එක වගේද කියලා. ඒ වගේම ගොඩක් කට්ටිය මම දැක්ක මේ වෙද්දි අපිට කමෙන්ට් කරනවා මැසේජ් එවනවා මෙහි තව බලන්න යන්න තැන්. ඉතින් මේක අපි එන්න කලින් ඉඳලම ටාගට් කරන් ආපු තැනක් බලන්න එන්න කියලා. ඔයගොල්ලන්ට කැනරි අයිලන්ඩ් වල ෆෝර්ටෙවෙන්තුරා අයිලන්ඩ් එකේ සර්ච් කරද්දි මොන හරි ලස්සන තැන් හම්බුනොත් අපිට සජෙස්ට් කරන්න අපි බලන්නම් ඒ තැන් වලට ගිහිල්ලා ඒ තැන් තියනවාද ඒ විදිහටම කොහොමද වෙන්නේ කියලා ගිහිල්ලා එකක් ගිහිල්ලා ඔයගලන්වත් පෙන්නන්න. ඉතින් එහෙනම් දැන් අපි වීඩියෝ එක මෙතනින් නවත්තනවා. මායි චිරන්තනයයි සාබරි දැන් පොඩ්ඩක් මෙහෙම රිලැක්ස් එකේ ඉඳලා අපේ රෙදි ටික වේලගෙන අපි යනවා අපිරිටිව් එකක් කරන් චුට්ටක් රිලැක්ස් වෙන්න. ඉතින් එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. thank you so much අපිත් එක්ක මේ වීඩියෝස් වල ඉන්නවට. අමතක වෙනවා දෙයක් මේ වීඩියෝ එක දැන් ගොඩක් ඇදෙනවා. අනිවාර්යෙන් කියන්න ඕනේ මේක තමයි මගේ කළු වෙච්ච ලෙවල් එක. මම බැංගල් එක නෑ මම බැංගල් එක තියාගෙන ඉන්නවා මෙතන. එතකොට තේරෙනවා මොකද්ද වෙනස කියලා. කට්ටියම ලියලා තියෙනවා අනේ පව් නදියක් කළු වෙලා කියලා. අවුලක් නෑ කළු වෙනවා කියන එක සාමාන්‍ය දෙයක්. සන් ක්‍රීම් එකක් යූස් කරනවා හැම පිච්චෙන්නේ නැති වෙන්නේ කළු වෙන එක නෝමල් දෙයක්. අපි කොහොමත් මේක අපේ නැචරල් කලර් එක මේ එක්ස්පීරියන්ස් එක ගන්න වෙන්නේ නැහැ. අවුවට බය හෙවනට වෙලා හිටියා නම් ඉතින් කළු වෙන එක ට්‍රැවල් කරන එකේ කොටසක් කරන්න දෙයක් නැහැ. ඩෝන්ට් වරි මම හොඳින් කළු නැහැ කියලා කිසි අවුලක් නැහැ. එහෙනම් බයි. සමහරක් කරලා නදියගේ කළු වීම පේන ඇති නලල පෙන්නන්න ඕනේ නලල. පේන්නේ නැහැ ක්‍රීම් ගාලා තියෙන නිසා. හොඳටම කළු වෙලා හැම යන ගමන් තියෙනවා. බයි.